Anne puluhan kira, mangko daru dini pariwasa daru dini amma kini kau mau jadi hari ini amma balon pariwasa itu kira penit nem, akhirnya dia harus pilihan kau itu nama nama sekarang ini, aduh ini, mama balik ini lah daru balapan nani, kira, mana kau itu bisa miskin, hari itu penno. Hei Ben. Nama itu na dengen kita kiri ha kat sana dengen sambil salli di hari kira Ben. Oh. Awas nanda ini kiri ha ya tak ada hidup lagi. Ada pari yang bayi na mata. Mangai je pisik kat sana awas tiap negi awas demi sambil mata bayi na. Iya lama itu na pariwara sih dunia gila lah. Oh dunia gila ini lah. Oh. Hei saya mangai memang ini lah ni mana kau ni je lama yang mana ini. Pari mana ini lah. Lama mana ini yang ini lah deh mata gua. Halo, Shuri Buddha. Kamu ada? Hundai itu? Hundai itu. Kamu tu keran ni? Eh, vali nala ni itu? Eh? Thank you, Dana. Deh, kandu beri aku ni. Aduh, mintian. Ekstasi. Kerana tu dah buat kerja, kalau buat tahu ni, mereka terus balan nak. Ini buat tahu ni, balan nak. Ini kan saya, ini kan mampu balan itu. Itu ada biaya ke la? Oh, kita kini kau ini malu. Satu malam satu tu. Mereka terus sama ini tu, ni. Dua ada kau ni? Dua dah, ni ke ini amma lagi terus. Emang dah macam ini amma mau ikhya, amma kau pergi la. Ya, tapi ini be apa jadi aspek ni tu? Amma tapi ini be kau ini pun mau ni paying ini. Tapi emang kau nak paying sekolah lain ni. Ulu mana aku dah buat kerana kau urwari kawan ni. Mereka tu kata ini lah, tak kena. Mau paling ini lah, ni kau kau. Ada lah, mana kau anda dengan tipe hati kan tina mata kerja tina terus. Eh, kau yang kau anda dengan lagi lagi ini. Nengal bawa tiga gina awan ini. Oh, tiba kia kat sini. Kalau ini baru. Ah, ya tuh, kau yang bawa gina awan. Akak hari ini akak ada dengan tipe ni ada. Eh? Mee muka tu mee. Kami ano? Kami ano, every day nak. Baik sekali ya, dah mee. Dah masa hatta, every day nak bayar sah pasti manusia ni ane. Yeah. Dua ke baik sekali ya? Ah, orang dua hari. Orang dua hari ke ano? Iya. Jadi mana thari yang untuk pulang kerjaan di sini, mana mana tiada dua sama yang di sini. Tiada. Dah mee agi mee tata dalagi la kocir apa? Dengan orang dua kita ini masih yang hamun pi itu kiri baru ni orang macam ni. Paham sih tapi bayi balai ini. Ini kerana nama nama yang dekat bang balai ni ano. Dengan itu udah mei demi ini orang ada. Oh, mana semakin pasti dua orang sama dalal dia ni. Dalal dia ni. Oh, ini ini orang ini dengan ada betul ada nama. Oh. Taruh dengan ini ini. Dan dua sekolah yang mana bayi aku mahu kerjakan. Mang, aku mahu kerjakan. No, aku mahu hari dia kerjakan. No, kita ni lagi dah kerjakan. Kita ni ini mei cuti loko ini kau tu. Mahan sedih mahan pulang mana tu. Eh, apa kerja kerja kita kerja ni, anak? Kian baru mahaan kerana eva eva kerana pulua. Baru kita ini nanti. Nanti. Dan make linda kanan mana yang aku tiri, anak? Meva makutne, water gun dan tap line yang kau ni api ayahan negiya, ilna negiya, udah kerana manusia hilahua. Ed make hati kami ayakin, anak kan dah dende bayar water kira. Kan dah mula cuci cuci hari water bindu bindu hari mangai kat dua kerana. Meh linda kepur, nal linda gehut, water tiri. Eh, mati anak. Mereka waktu waktu itu dia, nanti dia dia ni kan waktu kita ming kapala dia, nampak orang waktu itu dia, nampak. Entah tap line kan, nama orang itu kan dah hindu waktu orang kan nail mihat. Kira lah, mana kira. Par line ni gila dia, nampak. Oh, par line ni kita mereka terus kan itu dia, nampak. Ah, gila dia, nampak. Oh, kata sekat si mihat orang orang nail itu. Oh. Entah ayam orang nak kini, kita dorang si perkhidmatan ni nak kuyangan, nampak.
ඉන්න දෙන්නේ ඉබ්බත් කරලා තියෙන්නේ මේ නගන් පෑග කියන කෑවලා තොට තටුවල අයියා ඇවිල්ලා කෑ ගහලා පැනලා මේ බැල හොයා ගන්න බැරුණා කේනා එදා ඉඳන් මම අහට යන නිදා ගන්න ඉන්නේ නැහැ ගෙත රෑ වෙනකොට හය වෙන්න ඉස්සලා යනවා එහාට කියන්නේ මේකේ ඉන්න බයයි බයයි ඉන්න දුවත් දැන් ගියා තියාගත්තාම ඊට වැඩි නේ දුව කියන්නේ ආරසාව වැඩි වෙන්න එපේ තාත් එක්ක ඉන්නන ආරසාව ටිකක් කර තියෙනවා මං ඉතින් මම මාරලා දාලා මොන හරි කරලා දුවට කිව්වට වැඩක් නැහැ නේ දැන් දුවට වයස කීයද කියලා අවුරුදු 6යි දැන් අවුරුදු 6ක් යනවා නේ ඔයාලා එතකොට මේ අත්‍යසුම එහෙම තියනවද අත්‍යසුම ඊළඟට දිහට තව කල්ලි ඇවිල්ලා නැහැ කල්ලි ඇවිල්ලා නැහැ දැන් මේ මාසේ අන්තිම දවස් දාන කතාවක් තියෙනවා දැන් හා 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 එතකොට දැන් කන්න බොන්න ඒව කරගන්නේ කොහොමද කන්න කියන්නේ බර මම ඉරියන්නේ දැන් නෑ තමයි ගම්ම මට කන්න බොන්න දෙන්නේ ඔව් ඇත්තම කියන්නේ පෙයි මිදා ගන්න යන හැමදාම කියන උගිරා තියෙන්නේ කන්න ගන්නත් ඒක කියලා හා හා ඌ එයාලට අදින් දුබයි පුතයි තමයි රස්සා කරන්නේ එදින වැඩ හද යන්නේ නෑ එයාලා කන්න දෙනවා කන්න ගන්න එහෙම අපුල ටික දෙනවා ඇයි අනන්නේ ඈ ඇයි අනේ අඬන්නේ මොකද්ද මේ නම රාහුල් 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 යෝගට කෑවද ඈ එන්නෝඩිය වඩා ගන්නද අන්නකෝ රාහුල් ඉනා වෙනව ඔයා අඳුරනවද ඈ අඳුරනවද මාව අඳුරනවද ඈ රාහුල් දානදුඩ ඈඩ එයා ගිහනා බලන්නකෝ ඈ අපි අඳුරනවද ඈ කො අක්කා අක්කා කොයි පුතේ ඈ අලා ගඳ අඳාලි දෙගෙන කොට දාලේ අක්කලි කොල ගිලද ඈ අක්කලි ඒ මොකද්ද මොකද්ද ඈ මොකද්ද ඔයාට දෙන්නද ඈ ඔයාට දෙන්නද පුතාට දෙන්නද ඈ දෙන්නද ඔයාට ඈනේ ඈ අපි ගේ ඇතුළ පොඩ්ඩක් බලන්නද එන්නු ගම්මේ එතකොට දවල්ට කන්නේ බොන්නේ ඒවා කරගන්නේ කොහොමද? දවල්ට උයන්න ඕනේ දැන්. දවල්ට උයන්න. නම් මේ කව හොයන්න කලින් ඉපත් දෙන්න ඕනේ දුවට. මෙයාටයි මටයි. හා හා. මේ එක්කන් හරියන පුංචි හරි කව වෙනවා. අපි දැන් එතකොට මෙල නා උයන්නේ. හා මේ ලිපිය තමයි උයන්නේ නේද? මේක තමයි මේ ඉන්න කාමරේ. ඔව්. වැත්තර දෙන්න මේ වැත්ත පෙරේදා. මේ මෙට්ටි වතුර තෙත් වෙලා තින්නේ. මේක දාලා තින්නේ. කියන්නේ ඇතුළ තෙමෙනවා. ඔව් කොහොමදදම තෙමෙනවා. එතකොට මේ මෙතන තමයි නිදාගන්නේ ඔව් ඇඳක් මෙන්ටේ අමුකුත් නැහැ මේක තමයි නිදාගන්නේ මේ එතකොට ඔයාලගේ බඩු ටික ඔව් මේ මේ ටික මේ සමන් දාලා තියෙන්නේ නිදාගන්න මේ කුඩ හදාගන්න බැරිද බබා බඩු තියන්න බෑනේ ආ ඒක නේද ආයි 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 ඈ රාහුල් මොකද ඉතින් මේ අම්මා මේ නිවසේ තමයි ජීවත් වෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මේ වහල අපිට අතින් අල්ලන්න පුළුවන් මේ හැම දෙයක්ම දිරලා තියෙන්නේ. දිරාපත් වෙලා. ඉතින් තහඩුව මේ ටික ඔක්කොම ගැලවිලා තියෙන්නේ. මේ නිවස ඇත්තනම දිරලා තියෙන්නේ ඉන්න බයේ බෑ. දරුවෝ දෙන්නෙක් එක්ක තමයි මේ අම්මා මේක ජීවත් වෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මේ බිත්ති කොට බිත්ති අඩි 5ක්වත් ඇත්තට මුස නැහැ. මේ ඔයාලා මේ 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 වෙනකොට පේන ඇති මේ සත්තු. ඉතින් කිසිම ආරක්ෂාවක් නැහැ ඇත්තටම. සම්පූර්ණ මේ වහලවල් දිරාපත් වෙලා තමයි තියෙන්නේ. ඉතින් විදුලියක් නැහැ මේ කුප්පි ලාම්පුව එල්ලගෙන තමයි මේ අම්මා මේ නිවස ජීවත් වෙන්නේ. මේ තියෙන ලී ටිකත් දිරාපත් වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඇතුළ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි ඇතුළ තියෙන එක කාමරයයි ඉස්සරහා කුස්සි කෑල්ල තියෙනවා. මේ අම්මා නිදා ගන්න තැන. මේ දරුවන්ගේ බඩු මොට්ටු තියා ගන්න හැටි. ඔය
Selang baru kau mek itu rata ni? Oh. Ni kah gitu? Dua istera selang kau. Selang kau pergi. Ganda ganda, wajar lagi naa. Wajar lagi naa, makan de. Yogurt lagi naa, biskut lagi naa. Ada ganda asa itu ya? Eh? Ada ganda asa itu? Eh? Abi cuti lagi naa. Dan nenek oya kena, eh? Nenek ada evidin berit? Berit om, mang evid tu normal lagi. Eh. I wish to know. Yalah, bayi ni orang ni nak kira hutan ni tu, oh, muda tapi beran ni kira. Mungkin ni tenda ni lah kata bahagian lah yang ni, apa tenda yang dah mohon ni beran. Ah, ikan ni. Mak aku muda tapi kerja ni kita tahu kau rupa tapi dah beli ni. Itu raja ni dah ring kau rupa tenda tu. Kau rupa mak aku ni kan ikut barat. Babai dengan kuwa mana, pariwara sergaan kuwa. Dalam mana satu hari ane kuwa. Mas hari awal tu dengan hari gane pulu angkira. Mangku daru dengan pariwara sergaan ni, amma kini kau mana juga hari ini amma bal mana pariwara sergi kira pain net nem. Hari ini ni dia pun kau itu ni malam ada sekarang ni. Adu ini. Bapa balik ini dah daru balangan mana. Kira, mana tu HPC miss kira pariwara itu pain lah. Hey Benny. Lama itu na deh negara kiri aku terus deh thamdir sal di sini hari kira Benny. Oh. Awas nenda kini kiri ayat thamdir di dia bagai pare. Oh. Kita terus deh na pe daruan ini siapa thamdir daruan siapa deh na thamdir ati panasi sal di nanti tham panen itu. Oh. Lama itu na pariwara jadi kira mana Benny. Oh. Atas pare kita boy na mana mangai jadi si pet terus tiap negi atau mi thamdir mana boy na. Iya lama itu na pariwara jadi dunia kira. Oh dunia kira illah. Oh. Hei, saya mungkin memilihkan mana kodnya cerita mai mana ini. Baru mana lagi ini mah, tapi mana ini yang lagi illah deh, matu mah. Mau kau kerana mungkin mai memilihkan kita mahu hidup sama ini no. Jika tidak kerana kita nanti baru yang kau ni mata kita daru deh no. Hei, mat kerana kita. Kenapa kami jiwa ini memang daru deh na hindu. Daru deh na, tamu yang jiwa ini. Mau kita mai putar sama. Tiap hari ada nak hari yang dah berenang, ada nak kerjakan lepas. Yang ada naik waisa kau mana? Apa aja nak head teh, apa kita nak buat? Nama yang kita buat. Guna waisa ada naik. Ini yang. Kau kata hari ni kula temat, eh, pelat tawan dah, dehi pelat aku ni kula temat yang alat jiwa ten. Jiwa ten. Oh, ni alat teh. Kau kata apa dia hari ini, nama apa dia kau di malu, nama dia macam mana? Lamai deh na indah mukut kerja ni, ni ada apa dah? Apa cipta kilo deh ni? Ni apa lagi na apa cipta? Oh, apa cipta pain ni? Pain ni deh, apa lagi ni dia? Saya lagi ada orang orang ni ber, lagi ada dan ni apa? Kata agan no. Ani dan ni kata agan ni bayi no. Pain ni ni. Yogurt kanda sah itu ya? Eh? Oh, mau buat apa kanda ya kanda? Kau ada kena apa ya? Baru di katrin dia nama. Ini mana putih dina? Kanda bulan tani ingkar no? Kanda mana tani? Neng ada dawal mukut dunia tu buat ada? Nee tahu dunia. Biskut ya, kalau mukul mana ya, kita ada. Atas hal ni kan, nee.
උදේට මොනවද දුන්නේ කන්න? උදේට අම්මා මුංගල බත් වේලා තිබ්බා. හා හා. ඒ වද දුන්නා. මෙයාට ඒකට කිරි එහෙම අනම්මනම් ඕවා තියනවද? කිරි පිටිවත් මුකුත්ම නැහැ. මම තාම එක්කෙනෙකුට දෙන්න ගන්නත් දුන්න අනිත් එක්කෙනාගේ දර ගියා මෙයා තිල්ලනවා. ඔව්. දැන් ඉතින් මේ කෙනා පොහොත් දුර තියක් කියනවම. මට දෙන්න තෝන්නේ දරුව දෙන්නලවත් තියනවා. සසයිද? ඈ? යෝගර් සසයිද? ඈ? අල සම්මල දෙන්නම. ආයිබෝවන් කියලා ලංකා පවුර කුරුණෑගල අපි ඔයාලව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඉතින් ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න සහෝදර සහෝදරියෝ දෙමව්පියෝ සෑම සියලු දෙනාම නැවත වාරයක් ආයිබෝවන් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. ඉතින් අද නම් ඇවිල්ලා තියෙන්නේ මාර කටුක ජීවිතයක්. මේ අම්මා කතා කරලා සෑහෙන දවසක් මට කතා කරා. ඇත්තටම එන්න බැරි වුණා. ඉතින් අද අපි මෙහෙට එනකම් මෙයාව දන්නේ නැහැ අපි එනවද නැද්ද කියලා වෙලා කතා කරන්න නැතුව තමයි ආවේ. මගට ඇවිල්ලා තමයි කතා කරේ අද එනවා කියලා. ඉතින් වටෙන් හොදිසි කරලා ආවා. මොකද අපි හැම තැනකටම යද්දීන් පොඩ්ඩක් ග්‍රාම නිලධාරීගෙන් කරුණු කාරලා විමසලා තමයි එන්නේ. ඉතින් කතා කරලා බලපහම කියපු කතාව ඇත්ත. ඉතින් නිවසට එද්දීන් වාට පේන ඇති මේ නිවස හරිම දුක්බරයි. ඉතින් මම මුලින්ම කියන්නම් අපි දැන් අද ඇවිල්ලා ඉන්නේ පහළ ගිරිබාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ පොතානේගම ග්‍රාම සේවා වසමට තමයි ලංකා පවුර අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ අම්මා විතරක් නෙමේ මේ චූටි පුතා ඉන්නවා. ඉතින් ඒ වගේම තව දුවක් ඉන්නවා. දුව ඉන්නේ දැනට කීයද කිව්වා මේ? එක වසරේ. දුව ඉන්නේ එක වසරේ. ඉතින් මේ අම්මයි පුතයි දුවයි තමා මේ නිවසේ ඉන්නේ. ඉතින් තාත්තා දාලා ගිහිල්ලා තාත්තා දැන් අවුරුද්දක් එකමාරක් අවුරුද්දක් විතර. ඔව් වෙනම. දැන් පුතාට වයස කීයද? දැන් අවුරුද්දයි මාස 7ක් වෙනවා. 7ක් වෙනවා. දැන් අවුරුද්දක් විතර පුතාව දාලා මේ කට්ටිය දාලා ගිහිල්ලා ඉන්නේ. ඉතින් මේ නිවසේ තමයි ඉන්නේ. මේ නිවස මම ඔයාලට ඇතුළේ පෙන්නවා. ඉතින් මෙතන පොල්ලතු වලින් වහලා ටකරන් වලින් වහලා එහා පැත්ත කැඩිලා තියෙනවා. ඉතින් ඇත්තටම ඉන්න අමාරුයි. මේ ඉඩම නම් ඇත්තටම අම්මගේ නමට ඉඩම තියෙනවා. මේකත් මේ ජයභූමි ස්වර්ණභූමි රජයේ ඉඩම් තියෙන්නේ. ඉතින් අම්මට ඉඩම තියෙනවා. ඉතින් අම්මේ අපිට කතා කරේ ඔයා ඇයි අපිට එන්න කිව්වේ මොන වගේ හේතුවක් උඩද? කතා කරේ කියන්නේ මං උදව් ඉල්ලන්න ගියා. හා හා. මොගින්ම වගේ උදව් ඉල්ලන්න ගියා. හේතුව කියන්නේ ළමයි දෙන්න කියලා හදා ගන්න දෙන්න කිව්වා. ලොකු දරුවක් තිල්ලුවා. හැමෝම වගේ ඇවිල්ලා මේ ගෙදරට ඇවිල්ලා ඉල්ලා දිනවා. හරිදෙන මිනිස්සුන් ආවා ගොඩක් ආවා. ආපු දවස්වල මට ඉන්න දුන්නේ නැහැ මෙහෙ. ඔය හක් ගන්න ගියත් මට බැන්නා. ඒ වට මිනිස්සුන්ට මට හම්බෙන හැමදේම මිනිස්සුන්ට දීලා සමගියෙන් ඉන්න තමයි මම බැරි තවටත් එහෙම තමයි. දැන් මහත් වෙලා ගෙනවා කියලා නේ දෙඩෙක් ඉන්නා යහ පැත්තේ ගෙදර. මම යන්නේ නැ ගෙදර. කොයි ඔකට හරි මං ගිහින් දෙනවා ගෙදරට. ඇයි මට මොකද කරපුවා අමතක නැහැ. ඒක එහෙම නෙමෙයි. උදව්වක් කරොත් උදව්ව බලාපොරොත්තු වෙන මේ මිනිස්සුත් ඉන්නේ. ඔව්. මං ඉන්නන්න ගියා මට හරියට බැන්න අයජ පිටර ගියාම ගියා ළමයි දෙන්න පරිවර්තනම දාන්න කිව්වා. ඔව්. ඊට පස්සේ ෆෝන් එකකින් තමයි මම හොයාගත්තේ. කියන්නේ මම්ම තමයි හොයාගත්තේ. අටියට කිව්වා ඔයාලා නම්බර දෙන්න කියලා. මම ඒවා නෑ කියනවා. ආදර දෙන්නේ නෑ දැන් කියලා එහෙම ෆෝන් කරා. හ්ම් හ්ම්. පාරේ ගියත් මාව ෆෝන් කරන හැදෙර මං ආවා ළමයි දෙන්න හින්ද මං ඉදිරියට මෙනවා කියලා. මට වැඩක් කරගන්න බෑ. මම රෙදි හරි මහනවා මං ගෙදර කියලා. කියනවා රෙදි මහන්න පුළුවන්ද? ඔව් මහන්න පුළුවන්. මං එනම් මයි දුව හිටියා ආබාධික ඉස්කෝලේ. යන මේ වගේ ගොඩාක් අමාරු. එහෙම යන්න වැඩි හිටියා. හා. කියන්නේ මොකද ආබාධික ඉස්කෝලේ? ගිරිබාවේ. ගිරිබාවේ. ඔව් ඒ කියන්නේ යාඩත් අසනීපයක් තියනවද? එයා කලින් තිබ්බා. එයා කෙට්ටුයි. දැන් 13500 බරක් තියෙන දැනටම. හා දැනට තියෙන 13500. ඔව්. එයාට පෝෂණ ආධාර මං ඉල්ලන්නේ එජිපිසිර ගියා. මට ඒවත් හම්බුනේ නැහැ. හා. කියන්නේ එජිපිසි ගෙන හව වෙන ළමයි කීයකක් දීලවත් නැහැ. ඔව්. එහෙම ගියා නැහැ. ඊට පස්සේ මම ඕකේ තමයි. එතකොට දැන් ඔයා මේ නිවසේද මේ රැට ඉන්නේ කොහොමද ඒව කරන්නේ? හවස 6 විතර නම් ඉන්නවා මේ ගෙදර. හා හා. දුවත් අරන් යනවා මෑණියෝ ගාවට. නැත්නම් මෑණියෝ හිටියේ නැත්නම් තාර පාරෙන් එහා පැත්තේ විමලේ මම කියා ඉන්නවා. ඒක තමයි ගොඩක් මම නිදාගන්නේ. හා හා. එහෙන් තමයි කන්න බොන්න ගුවම් මට දෙන්නේ කරන්නේ. ඒ තමයි දරුවා දෙන්නත් අරගෙන යනවා. යනවා. හවස 6 වෙනකොට එහාට යනවා. එහෙට යනවා. ඊට පස්සේ ඉතින් උදේට තමයි මේට එන්නේ. එන්නේ ආයේ උදේ 6 වෙනකොට එනවා. ඔව්. ඉතින් මේ ලංකා පවුර වීඩියෝ එක බලන අපිට උදව් කරන්න යම්මේ ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න දුක් මහන්සියෙන් තමන්ගේ ශ්‍රමයෙන් දෙයක් කරලා
තමන්ට පින් සිද්දේවා තමන්ගේ දුවදරුවන්ට තමන්ගේ සහෝදරයන්ට පින් සිද්දේවා කියලා තමා යම් කිසි කෙනෙක් තමන් උපයා ගන්න ධනයෙන් යම් කිසි කීයක් හරි දෙන්නේ. ඉතින් ඒ අයගේ ආධාර ඇතිව තමා අපි මේ හැම දෙයක්ම කරගෙන යන්නේ. අම්මට ඒ අයට මොකද්ද කියන්න තියෙන්නේ? අම්මා බලාපොරොත්තු වෙන්නේ මොන වගේ දෙයක්ද? මම බලාපොරොත්තු වෙන්නේ මට වතුර අතුරයි එක කාමරයක් හරි කමන්නේ මට ඉන්න පුළුවන් තැන වහ හොඳට පහ ගන්න පුළුවන් දොරක් වහ ගන්න පුළුවන් එකක් තිබ්බොත් ඇති වැඩි ගොඩක් ඕනේ නැහැ වතුරයි එක කාමරයක උවි තිබ්බනම් ඇති කරන්ට් එක ඕනෙත් නැහැ ඔව් ලාම්පු හරි මං ඉන්නවා හැමතික කොහොමද කියලා එක හදා ගන්න පුළුවන් ඉතින් මේ අම්මා ඔයාලගෙන් ඉල්ලන්නේ පුළුවන් නම් කාමරයක් දෙකක් හදලා දෙන්න කියලා ඉවරලා. මොකද මේ නිවසේ චූටි දුව දැනට සාමාන්‍ය සමහර දවස්වලට අම්මා ළඟට එනවා. සුගත දවස්වලට කිරි අම්මා ළඟ ඉන්නවා. ඉතින් මේ දුව ගෙනල්ල ඉවරලා මේ නිවසේ තියාගන්න බෑ ආරක්ෂාවක් නෑ. ඇත්තටම හරියට දොරක් නෑ. ඉතින් තනියම ජීවත් වෙන්නේ. ඉතින් සමහර දවස්වලට මේ නිවසෙන් ආරාමයට යන්න වෙලා තියෙනවා හවසට නිදාගන්න. ඒ වගේම විවිධ ගෙවල් වලට යන්න වෙලා තියෙනවා මේ අම්මට මේ දරුවෝ ඔස්සගෙන. මොකද මිනිස්සු උනත් හැමදාම මේ දේ ඌලගෙන ඉන්නේ හැමදාම උනත් එයාලට කරන්න බෑ. ඉතින් මේ අම්මා කියන්නේ මෙයාට හොඳට මහන්න පුළුවන්ලු. පුළුවන් නම් මේ දේ කරගන්න කියන්නේ මෙයාගේ හැකියාවෙන් යම්කිසි දෙයක් කරගෙන ඉදිරියට යන්න උදව්වක් කරන්න කියලා. එහෙම නැත්නම් සාමාන්‍ය නිවසක් කාමර දෙකක් නෙමෙයි පුළුවන් නම් අම්මා ඉල්ලන්නේ කාමරයක් හරි ආරක්ෂාව ඇතිව ඉන්න හදලා දෙන්න. ඉතින් මේ ඉඩමේ මේ අම්මට මම පෙන්නන්න පොඩ්ඩක් එන්න. මෙහෙ දැනට මේ වෙන කට්ටියට වගා කටයුතු කරගන්න දීලා තියෙන්නේ. ඉතින් මේ අම්මට පුළුවන් මෙහෙ වගා කටයුතු කරන්න. මොකද ඉඩම ප්‍රමාණය අම්මේ කොච්චරක්ද තියනවද? අක්කර දෙකමාරක් තියනවා මේ ඉඩම. ඉතින් මේ අම්මට ශක්තිය තියෙනවා කවුරු හරි දම්මල හරි කොටල හරි මේ දැන් මේ බඩින්ගරු කවුද හදලා තියෙන්නේ? බාප්පා හදලා තියෙන්නේ. යම් කිසි උදව්වක් දුන්නොත් ඔයා නලයක් හරි ගහලා මොනව හරි කරලා දුන්නොත් බට් ලයින් එකක් දාලා දුන්නොත් වගා කටයුතු කරගන්න පුළුවන්ද? ඔව් කරගන්න ඕනේ. අනිවාර්යයෙන්ම. ඔව්. පෝෂණ දින වදින කැලේජ් ෆිස් එකට මම ගියා. يعني පෝෂණ වලට ගහන වලින් දෙනවාලු يعني බඩු හේ. එහෙම සම්මුන්නේ නැහැ ළමයාට. මුකුත් හම්බෙලා නැහැ තා වෙනකම්. දැන් මෙයාට මෙයාගේ ડોක්ටර් කෙනෙක් ළඟ ගිහිල්ලා බලද්දි මෙයා මේ මෙයා විකුණුනේ මාස 6 හම්බුනේ. මාස 6 හම්බුනේ. බේබි කාමරේ හිටිය දවස් 20ක් හිටියා. මෙයාගේ එක පැත්තක පෝෂණයක් නෑ. ඒක මට පෙන්නලා පිටින් මෙව කරගන්න කියලා තියෙනවා ස්කෑන් කරලා. ඊට වැඩි ප්‍රශ්න තියෙනවා කියලා කිව්වා ડોක්ටර් මට. දැන් ඒවට බෙහෙත් කරගන්නවත් මොකුත් කරගන්න විදියක් නැහැ. මට පිට එක හැදෙනවා අවුරුදු බෙහෙත් එකයි එකමාරේ ඊට ගන්නත් බැරි වුණා මට අම්බන්ගල යන්න කියලා තියෙනවා හෙට අරින්න. පොතේ ලියලා තියෙනවා ඉන්න කරලා මම පෙන්නනවා. ඒක දින්න බෑ පිට එක හැදෙනවා. අය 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 ඈ බඩගින් දන්නේ ආ ඔය යන්නේ හොඳට මෙහෙ වෙනට එන්න හා හා ආයිද හා හා ආ ෂෝයි ඈ ෂෝයි මේ මේක විතර තියෙන වාඩ ඈ මේ වැඩ කරන්නේ නැද්ද? වැඩ කරන්නේ නැහැ. කොයි? මොකද සද්ද බද්ද නැහැ නේ. ඈ?
ඉතින් ඉබ්බාගම ලංකා පවුර බලන ඔයාලගෙන ඉල්ලුම් කරන්නේ මේ අම්මට ජීවත් වෙන්න මේ පුතාට මේ අම්මගේ චූටි දෝණි ළඟට ගන්න ජීවත් වෙන්න කුඩා නිවසක් ඒ වගේම අම්මට මැහුම් වැඩ කරන්න පුළුවන් සාමාන්‍යයෙන් අම්මට ජීවත් වෙලා ඉන්න මැෂිමක් වගේ ගන්න පුළුවන් නම් උදව් කරන්න පුළුවන් නම් ඒක ලොකු පිනක් වෙනවා ඒ වගේම ඔයාලගෙන් ඉල්ලනවා යම් කිසි කෙනෙකුට මේ නිවස හදා ගන්න වැලි ටිකක් සිමෙන්ති ටිකක් ගඩොල් ටිකක් කම්බි ටිකක් දෙන්න පුළුවන් නම් ලංකා පවුර අපිට කතා කරන්න කියලා ඒ වගේම මේ නිවසට වතුර නැහැ ඉතින් විදුලිය නම් නැතත් කමන්නේ මේ අම්මට ඉල්ලන්නේ ආරක්ෂාවයි වතුර ටිකයි බොන්න වතුර ටිකක් වගා කටයුතු කරා ගන්න අක්කර දෙකමාරක් විතර රජෙන් ඉඩම හම්බෙලා තියෙනවා ඒ ඉඩම වගා කටයුතු කර ගන්න නල් නිදක් ගහ ගන්න අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් ඒ ටිකයි කුඩා නිවසක් තමයි ඔයාලගෙන් ඉල්ලන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාලගෙන් ඉල්ලුම් කරන පුළුවන් නම් ලංකා පවුර අපිට කතා කරන්න අපිට පුළුවන් අපේ තරුණ පිරිස කතා කරගෙන මෙහෙට ඇවිල්ලා මේ අවශ්‍ය කරන දේවල් හරියට කරලා දෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ කතා කරන අය මාක් කරගෙන සම්බන්ධ කරලා මේ වැඩසටහන ඉදිරියට කරගන්න. ඉතින් ඔයාලටත් ඇත්තටම ගොඩාක් පිං සිද්දෙන ඔයාලගේ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් දරුවෙක් වෙනුවෙන් මේ පින්කම කරන්න පුළුවන් නම් ලංකා පවුර අපිට කතා කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඉතින් අපිට මේ වැඩසටහනකට එද්දීන් හිස් අතින් මෙන්න බෑ. ඔයාලා දකින්න ඇති මේ ගෙදරට එද්දීන් කුස්සියේ කිසිම දෙයක් තිබුණේ නෑ. දරුවන්ට කණ්ඩවත් අම්මට කණ්ඩවත් කිසිම බඩුවක් තිබුණේ නෑ. ඉතින් අද අපි බඩු ටිකක් අරන් ආපු නිසා මේ අම්මට දවල්ට මේ ගෙදර බඩ ටික උයන්න මේ පුතාට කන්න දෙන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් යම් කිසි උදව්වක් කරන්න අපි සාමාන්‍ය යම් කිසි ගෙදරකට යද්දීන් දුප්පත් මිනිස්සු ඉන්නේ එදා වේල කණ්ඩ නැති මිනිස්සු ඉන්නේ ඒ මිනිස්සු වෙනුවෙන් බඩු මල්ලක් ගන්න යම් කිසි උදව්වක් කීයක් හරි දෙන්න පුළුවන් නම් ඒක ඔයාලටත් ඇත්තනම් පින් සිද්දෙනවා. ලංකා පවුර අපි මේ දේවල් වලින් යැපෙන මිනිස්සු නෙමෙයි. අපෙත් වෙනම ව්‍යාපාර තියෙනවා. ඒ කරන ගමන් අපි තරුණ පිරිස් එකතු වෙලා මේ දේ ඉදිරියට කරගෙන යන්නේ. ඉතින් මේ බඩු මල්ල සඳහා අපිට මුදල් ආධාර දීලා තිබුණා. තමන්ගේ පුතාට සහ මවට තමන්ගේ පියාණන්ට දරුවන්ට පින් පිරිස. ඉතින් මේ බඩු මල්ල අපිට දීලා තිබුණේ AHM රම්මණිකා යාපහුවේ. ඉතින් එතුමගේ මව පියා ඒ වගේම පුතා දුවට පින් පිණිස තමා මේ බඩු මල්ල ලබා දුන්නේ. ඉතින් ඒ අයටත් අපි උඟම්ම පින් ප්‍රාර්ථනා කරනවා. ගේම ලබන ආත්මේ හොඳ තැනක උපදින්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් අම්මේ ඔයාටත් ගොඩක් පින්. ඒ අම්මා නිසා අද මේ දරුවන්ගේ බඩ කඩ පිරෙනවා. ඉතින් ඔයාලත් පුළුවන් නම් යම් කිසි උදව්වක් කරන්න. ඉතින් විශේෂයෙන් ඉල්ලන්නේ මේ අම්මා වෙනුවෙන් ගෙයක් දොරක් හදාගන්න මේ අම්මට මහන්ඩ ඒව කරන්න පුළුවන්. ඒ මැෂිමක් ගන්න පුළුවන් නම් ඒ ටික. ඒ වගේම නල නිදක් ගහගන්න උදව් කරන්න කියලා ලංකා පවුර අපි ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ලංකා පවුර අපි හර්ෂිකාලගේ ගෙදර ළඟ තියෙන ආරාමයට ආවා. ඉතින් අපේ මෙහෙණින් වහන්සේලා තුන්නමත් වැඩ සිටිනවා. ඉතින් මෙහෙණින් වහන්සේනේ අපි දැනගන්න ආවේ මොකද අපිට මේ අම්මා කිව්වා ඉතින් සමහර දවස්වලට මේ ආරාමයටත් ඇවිල්ලා ඉන්නවා කියලා හවසට. ඉතින් මේකේ ඇත්ත නැත්ත පොඩ්ඩක් දැනගන්න විස්තර ටිකක් දැනගන්න ආවේ මොකද මේ අම්මට අපි ගියන් පස්සේ මෙහෙණියනි ඇත්තටම ඔයාලා දන්නවා ගෙයක් දොරක් නැහැ මහත්යක් දාලා ගිහිල්ලා දරුවෝ දෙන්නෙක් ඉන්නවා තනියම ජීවත් වෙන්නේ. ඉතින් අපිට මේ දේවල් වලට උදව් කරන්න මෙහෙණියනි විදේශගත වෙලා ඉන්න ලංකාවේ ඉන්න උදවිය දනට පිනට කියලා පින් සිද්ධ වේවා කියලා. ඉතින් ඒ දෙයින් මේනිනේ අපි හරි දෙයක් කරන්න ඕන. ඔව්. ඉතින් ඔබ වහන්සේලාගෙන් දැනගන්න ආවේ මේ දෙයට මේ අම්මලාට උදව්වක් කරන්න මොන වගේ දෙයක්ද ඔබ වහන්සේලාට හිතෙන්නේ? මේ දරුවට. ඔව්. මේ නැති තින් මේ ගෙදර දොර ටිකක් ඉදිවලට හදාගන්න. ටික වතුර ටික ඒ ටික තියෙනවා නම් මේ දරුවටක් දෙන්න ජීවත් වෙන්න. ජීවත් වෙන්න පුළුවන්. පුළුවන්. ඒ කියන්නේ අපි ඇවිල්ලා තියෙන්නේ මේ මිනිස්සුෙකුට උදව්වක් කරන්න සුදුසු තැනකට. සුදුසු තැනක් මේ කියන්නේ. වෙනකොට යනවා ළමයාත් අරන් කොහේ හරි. ඇවිදින්න කියන්නේ ගෙදර. ඔව් හැමදාම ඉතින් කරදර මේව කරන්නත් බෑනේ.
මේනින් වාසේ මේ ආරාමේ කොහෙද තියෙන්නේ මේ මෙහෙට කියන්නේ නීරාවේ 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 පුතානේගම නීරාවේ පුතානේගම නීරාවේ ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ hari තැනකට උදව්වක් කරන්න ඕන තැනකට ඉතින් ඒ වගේම මේ මෙහෙණින් වහන්සේලා තුන් දෙනා තමයි මේ ආරාමෙත් තින්නේ ඉතින් මෙහෙණියනි මේ අම්මලාට මේ පුතාලට යම් කිසි උදව්වක් කරොත් සාමාන්‍යයෙන් නිවසක් හදලා දුන්නොත් මොන වගේ ආනිසංශයක්ද තියෙන්නේ කියලා අපි මාතර කොහෙන්ද දැක්කේ ඔව් කියලා නිම කරන්න බැරි ආනිසංශයක් තමයි තියෙන්නේ තරන් දුකක් විඳිනවා ඒක. විඳිනවා. ඉතින් මේ මේනින් වාසලත් කියන්නේ මේ අම්මට යම් කිසි දෙයක් කරනවා නම් ඒක ලොකු පිනක් කියලා කරලා. අපිට වගේම මෑණිවරුත් විශ්වාස කරනවා මේ වීඩියෝ එක බලන කට්ටිය. ඉතින් ඔබ වහන්සේලාම කිව්වා මේ අම්මට යම් කිසි උදව්වක් කරොත් ඒක ඇත්තටම කියලා නිම කරගන්න බැරි පිනක් කියලා. මේ වගේ අසරණ මිනිස්සුයෙකුට උදව් උපකාර කරන එක. ඉතින් අපිට මේ දුන්න වචනේ ඇත්තටම මහ මෙරක් තරම් මෑණියනි වටිනවා. අපි එනම් ගිහිල්ලා එන්නම් අපි හිතනවා මේ වීඩියෝ එක බලලා අපිට පිනට කැමති දනට පිනට කැමති උදවිය කතා කරලා මේ අම්මට යම් කිසි උදව්වක් කරයි කියලා. ඉතින් ලංකාපවුර අපිව subscribe කරගන්න අපිට පුළුවන් සමාජයට මේ වගේ උදාර මෙහෙවරක් කරන්න.